මේනි සුපුන් හොඳ පඩියක් ගත්තට අතේ සතේ නැහැ. යාළුවොත් එක්ක ඩිනවලට ගියා අතේ සතයක් නැහැ. ගෙදරට බිලක් ආවා අතේ සතේ නැහැ. ප්ලෑන් නම් කරනවා ලොකුට කාර් ගන්න ඒත් අතේ සතේ නැහැ. ඒ වුණාට මේ හැම දෙයක්ම කරන්න මෙයාගේ කෑෂ් මැනේජ් කරන්නේ ෆ්ලෑෂ්. පේමන්ට්ස්, ඉන්වෙස්ට්මන්ට්, සේවිංස්, බජට් වගේ ෆීචර්ස් රැසක් සමග ඔබ වෙතට. ෆ්ලෑෂ් ඩිජිටල් බැංක් account commercial bank.